අනුරාධපුර මධ්‍ය විද්‍යාලය වෙත පැමිණි ජනාධිපතිවරයා එහි අභිනවයේ නිදි කළ නවීන පහසුකම් වලින් සමන්විත පිහිනුම් තටාකයේ සිසු වෛද්‍යයට පත් කළා. පිහිනුම් තටාකයේ පිහිටි භූමිය අනුරාධපුර මධ්‍ය විද්‍යාලයට පවරා දීමද මෙහිදී සිදු කෙරුණා. 2023 උසස් පෙළ විභාගයේ විශිෂ්ට ලෙස සමත් වූ සිසු දරුවන්ට සහතික හා තිළිණ ප්‍රදානයටද ජනාධිපතිවරයා එක් වුණා. අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේ ආදි සිසුන් එක් රැස් කළ රුපියල් 10,000ක මුදල විදුහල්පති පර්සි මහානාම මහතා විසින් ජනාධිපතිවරයා වෙත පින්නම්වා. මෙහිදී වැඩිදුරටත් අදහස් දැක්වූ ජනාධිපතිවරයා කියා සිටියේ දරුවන් වෙනුවෙන් අනාගතයේ සැලසුම් කිරීමේදී 2050-2075 වසර දෙස බලා ක්‍රියා කළ යුතු බවයි. පාසල් වෙනුවෙන් කතා කරපු ඒ ශිෂ්‍යා මිනර කිව්වා අපිට ඕන හොඳ අනාගතයක් කියලා. ඒක හුඟක් සාධාරණයි. කොහොමද අනාගතේ ලබලා දෙන්නේ? මෙතන ඉන්නවා මොරටුව විශ්වවිද්‍යාලය යන අය, ඒරොනොටික්ස් කරන්න කැමති අය. තව අලුත් තාක්ෂණය සඳහා විශ්වවිද්‍යාල තුනක් KDU විශ්වවිද්‍යාලයක ඇති කරන්න යනවා. කුරුණෑගල එකයි, සීතාවක එකයි, බියගම හේනගම පැත්තේ එක. මෝඩි අගමැතිතුමා අපිට දීලා තියෙනවා චෙනයි IIT එකේ කැම්පස් එක. මම කිව්වා ඒක මහනුවර ඇති කරන්න කියලා අපි ගලහ. ඉතින් මේ අලුත් ගමනක යන්න දෙන්නේ. අපේ දේශපාලනය අපි හිතන්නේ අවුරුදු 5ක් කොහොමද බලයට එන්නේ? කොහොමද බලය අල්ලගෙන ඉන්නේ? නැත්තම් කොහොමද බලේ ඉන්න මිනිහ අයින් කරන්නේ? ඒක කල්ලා අපි අන්තිමට මොකද්ද උනේ? මේ රටේ ආර්ථිකය කඩාවැටිලා කවුරුත් හිටියේ නැහැ බාර ගන්න. කොයි රටේද තනි මන්ත්‍රියෙක් ඇවිල්ලා ජනාධිපති වෙන්නේ? අපි ඔක්කොම එකතු වෙමු. ඊළඟ අවුරුදු 5 තමයි අපි සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද කියලා දන්න. අන්න අපි ඒ ඉලක්කයට යන්න. මම කිව්වේ මේ රටේ අද දලදේශීය නිෂ්පාදනයේ ඩොලර් මිලියන 85යි. මම බැලුවේ 2048 වෙනකොට ඒක ඩොලර් මිලියන 350ක් කරන්න. 4 ගුණයකින් වැඩි කරන්න. ඒක පුද්ගල ආයතනයේ වගේ වැඩි වෙනවනේ. 3000 කියන එක 12000 වෙනවා. ඉතින් බලන්න වෙනස. එහෙම අනාගතයක් ඇති කරන්න අපි ඔක්කොම ක්‍රියා කරන්න ඕනේ. නැත්තම් අපිට කෙටි කාලින බැලුවොත් අනාගතේ නැති වෙනවා. මේ රටේ ජනතාව ඔබතුමා මීට අවුරුදු 2යි මාස 2කට කලින් අග්‍රාමාත්‍යවරයා බවට පත්වෙද්දිත් ජනාධිපතිවරයා බවට පත්වෙද්දිත් ඔබතුමාගෙන් කරපු ඉල්ලීම තමයි තමන්ගේ දෛනික කටයුතු පවත්වාගෙන යන්න අවශ්‍ය නායකත්වය ලබා දෙන්න කියලා. අපි බලාපොරොත්තු වෙච්ච කාලරාමුවට ඉස්සෙල්ලා අපේ රට ආර්ථික වශයෙන් ස්ථාවර කරා විතරක් නෙවෙයි අපේ රටත් එක්ක කඩා වැටිච්ච අනික් හැම රටකටම වඩා වේගෙන් අපේ රටේ ආර්ථිකය වර්ධනය කරන්න අවශ්‍ය පසුබිම රටේ නිර්මාණය වුණා. 2024 පළවෙනි කාර්තුවේ 5.1% වර්ධනයක් ආර්ථිකය අපි ලැබුවා. ප්‍රමුඛතාවයේ ආර්ථිකය ස්ථාවර කිරීම වුණා. ඊළඟට ඔබතුමා මේ රටේ අධ්‍යාපනය වෙනුවෙන් පරිවර්තනයත්, සෞඛ්‍යංශයේ පරිවර්තනයත්, යටිතල පහසුකම් සංවර්ධනයේ පරිවර්තනයත් ක්‍රමානුකූලව දැන් ආරම්භ කළා තියෙනවා. මේ අතර ජනතාවට සින්නක්කර ඉඩම් ඔප්පු 120,000ක් ලබා දීමේ උරුමය ජාතික වැඩසටහනේ තවත් අදියරක් අනුරාධපුර දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක කෙරුණා. ඒ යටතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ සුදුසුකම් ලාභීන් 89,487 දෙනෙකු අතරින් 4,012 දෙනෙකුට ඉඩම් ඔප්පු ලබා දීම ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාටින් සිදු කෙරුණා. අනුර දිසානායක මන්ත්‍රීමය පාර්ලිමේන්තුවේ වැඩ කටයුතු කරන එකට වැඩ කටයුතු කරලා තියෙනවා. අපේ දේශපාලනය වෙනස්. එතුමා කිව්වා මේ ගේම් කාර්යය මේ දේශපාලනය මහින්ද රාජපක්ෂ. එතුමා තරම් දක්ෂයෙක් නෑ කියලා. එතුමා රාජපක්ෂවාදියෙක් වුණා කියන මට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. රාජපක්ෂවාදීන් ඕන තරම් ඉන්නවා ආණ්ඩුවේ. ඒ වගේම එක්සත් ජාතික පක්ෂවාදීන්ුත් ඉන්නවා. අනික් වාදීන්ුත් ඉන්නගේ ප්‍රශ්නයක් නෑ. අපි ඔක්කොමට මතකයි චන්ද්‍රිකා කුමාන්තුංග මැතිණිය ජනාධිපති අතහැරන අවස්ථාවේදී අනුර බණ්ඩාරනායකට එක දෙන්න හිටියත් අනුර දිසානායක මන්ත්‍රීතුමල්ල නිර්භීතව ඉදිරියට ඇවිල්ලා කිව්වා මහින්ද රාජපක්ෂ මැතිතුමාට දෙන්න කියලා. ඡන්දෙදී එතුමායිනේ වැඩ කරා. ඉතින් ඒවා මට ප්‍රශ්නයක් නෑ මං. අද අපි ඔක්කොම එකතු වෙලා තියෙන්නේ මෙතන දේශපාලනයක් නැතුව. අපි කට්ටියක් එතුල වැටුනේ රට උඩට ගත්තා. ඇමරිකාවෙන් කියලා තියෙනවා ලංකාවගේ විශාල ඉදිරියට ආවට රටක් නෑ කියලා. අපි ඒක උදාහරණයක් ඇරෙන්න ගන්නවා IMF එකට කියන අනික් රටවල් මේ රට පිළිපදින්න කියලා. කොයි රටේද අගමැතිකම හිඟමනේ යන්නේ? දේශපාලනේ ඒක වෙන්න බෑනේ. කවුරු හරි බලය අල්ල ගන්න ඕනේ. ක්‍රෙන්සිගේ ආණ්ඩුව වැටෙනවා කියලා දැනගත්තාම ලෙනිනුයි ට්‍රස්කේවිල්ලා බලය අල්ල ගත්තා. ඒකවත් නෑ. මේ බංකොලොත් රටේ සමෘද්ධි වෙනුවට අස්වැසුම දුන්නා 3 ගුණයක්. දැන් මිනිස්සු කියන මේක බංකොලොත් භාවේ තියාගන්නලු. බංකොලොත් නැති වුණත් අඩුවේ කියලා දෙන එක. අපි රජයේ සේවකයන් දීමනාවක් දුන්න රුපියල් 10,000ක්. කොච්චර කිව්වත් කියලා 2015 අපි මන් දුන්නේ කැර වෙන කාලෙක දීලා නැහැ නේ.
මේ පළාත්වල ගොවීන් වී ගොවීන් මේ රටේ 20, 22, 23 යල කන්නේදී අස්වැන්න දුන් නැත්නම් ආර්ථිකය නගින්නේ නැහැ. ඉඩම් දීලා තියෙන ඇට සින්නක්කරයි තිය දෙන්න. ඒ වගේම කොළඹ තට්ටු නිවාස ලක්ෂ 2 මාර්ක සින්නක්කරයි තිය දෙනවා. මේකයි සමාජවාදය. මීට වඩා විප්ලවයක් නැහැනේ. මිනිස්සු මරන්න වැඩක් නැහැ. ස්වාමීන් වහන්සේලා පන්සලේ ඉන්නකොට වෙඩි තියන්න වැඩක් නැහැ. ගෙවල් ගිනි තියන්න වැඩක් නැහැ. ඒව විප්ලව නෙමෙයි. මේකයි නියම විප්ලවය. දැන් අයිතිය ලැබිලා තියෙනවා. ඒ අයිතිය අරගෙන ආඩම්බරයෙන් ඉදිරියට යන්න. මේක ඔබේ විමුක්තිය. දැන් නිලධාරි පස්සේ ගිහින් යන්න වැඩක් නැහැ. මේ ඔප්පුව මම දන්නවා. පණ වාගේ ආරක්ෂා කළා. තමන්ගෙන් පස්සේ තමන්ගේ දූ දරුවන්ට ලබලා දෙයි කියලා. මේ මහ පිම්මක් පණිනේ ගොවිය නැගිටවන යුගය. එතුමාට ලොකු කාලයක් තිබුණේ නැහැ මේකට ඉතු කරන්න. මාස කිහිපයක් තිබුණේ. ඒ පිම්මට එතුමා මෙහෙම නැගිටෙව්වා. ඔබතුමාලට මතක ඇති. දැනට අවුරුදු 1 මාරකට විතර ඉස්සෙල්ලා මෙහෙම ඇවිල්ලා කතා කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණාද? ගෙවල් ගිනි තියලා, දේශපාලකයෝ මරලා. එහෙම තිබිච්ච තත්ත්වයක් මේ රටේ තිබුණේ. කවුරුත් මේ රට බාරගත්තේ නැහැ. හැබැයි ඒ වෙලාවේ ඔබව බාරගත්තේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. මේ ඔප්පුව ලබා ගන්න මං හිතන පරම්පරා 3ක් විතර ඒ සියලු දෙනා බලාගෙන හිටියා. තමන්ගේ උරුමය තමන්ගේ කරගන්න බැරි වෙච්ච වකවානුවක් තමයි ඉතිහාසයේ තිබුණේ. අපි හැමදාමත් ගරු ජනාධිපතිතුමනි කරලා තියන්නේ සමස්තය වෙනුවෙන් වැඩ කරන එකට වඩා එකෙක් දෙන්නේ හොරකම් කරනවා නම් ඒ වරද්ද වහගන්න සමස්තයට අපි දුකක් දීලා තියෙනවා. හැබැයි මම අද අපි හැමෝම එකතු වෙලා සමස්තය වෙනුවෙන් තීන්දුව ගන්නවා. අද මේ වේදිකාව බැලුවාම මෙතන ඉන්න ගොවි මහතුන්ට හිතාගන්න බැරුව ඇති. මුද එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපතිවරයා ඉන්නවා, පොහොට්ටුව නියෝජනය කරන ඇමතිවරු ඉන්නවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනය කරන මම ඉන්නවා. අද මේ රටේ එක පණිවිඩයක් අපි සමස්ත ජනතාවට දෙනවා. දේශපාලනයේ හතුරුකම පැත්තකින් තියලා අපි එකට එකතුනා නම් මේකට හදන්න පුළුවන් කියන පණිවිඩය පමණක් නෙමෙයි, ඒක අපි ක්‍රියාවට නැග්ගලා තියෙනවා. අපිට දුර බලන්න නැතුව ළඟපේන දේ විතරක් අපි හිතුවොත් එම මේකට විනාශෙන් විනාශර යන්නත් පුළුවන්කම තියෙනවා. රටර කෙරෙන්න ඕන, ජනතාවට කෙරෙන්න ඕන සියලු කටයුතු ඔබතුමා ඉතාම උනන්දුවෙන් ඔබතුමාගේ බුද්ධිය පාවිච්චි කරමින් ඉතා ඉහෙලින්ම කරන ඒ පිළිබඳව අපි සතුරු වෙනවා. අපිට අද පක්ෂ ભેදයක් අවශ්‍ය වෙන්නේ නැහැ. රට ගොඩනැගීමේ කටයුත්තට ඔබතුමා සමග අද සියලු දෙනාම අත්වැල් බැඳගෙන ඉන්නවා. රුපියල් 40,000 තිබිච්ච පෝර බෑග් එක තමුන්නාසේ අද රුපියල් 8,000 දෙනවා. තමුත්තේක මෙෂ් කලාපයේ ගොවින්ගේ නිෂ්පාදන අද පිටරට වෙළඳ පොළට යනවා. තමුන්නාසේ බලාපොරොත්තු වෙන නවීන ආර්ථිකය අද මේ ගොවියෝ පටන් අරන් ඉවරයි. මේ ඉඩමේ තමුන්නාසේලා අද ඉඳලා නියම උරුමකාරයෝ. රනිල් වික්‍රමසිංහ මැතිතුමා තමයි සමාජවාදී විප්ලවයේ නායකයා. මේ සින්නක්කර අයිතිය දෙනකොට තමුන්නාසේ පක්ෂපාත බැලුවේ නැහැ.